ටවුන් එකේ විෂන්කයාකට ගියානම් ඉවරයිනේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. මම ඉතාමත්ව ගරු කරන අපේ හාමුදුරු කෙනෙක්. අද උපවාසයක් ආරම්භ කරලා තියෙන උන්වහන්සේ. හැබැයි උන්වහන්සේම තමයි විශ්වාස භංගය ගෙනල්ලා තියෙන්නේ. රිසාත් බදුදීන් නැමැතිවරයාට විරුද්ධ. විශ්වාස භංගය එකට 16-12 දින නියම කරලා තියෙනවා පාර්ලිමේන්තුව තුල. ඒ විතරක් නෙමෙයි. අපි තේරීම් කාරක සභාවකුත් පත් කළා. ඒක දැන් ක්‍රියාත්මක වෙනකව යට ගහලා නැහැ. ඒක හමස් පෙට්ටියට දාලා නැහැ. මේ සියලු දේවල් ක්‍රියාත්මක වෙද්දී මට තේරෙන්නේ නැහැ අපේ හාමුදුරුව අර විමල් වීරවංශගේ නාට්‍ය රංගනයට වගේ දෙයක් කරන්න ලෑස්ති වෙනවද කියලා. සිංහල ජාතිය වෙනුවෙන් බෞද්ධ ආගම් වෙනුවෙන් ඉතාමත්ම මහන්සි වෙන හාමුදුරු කෙනෙක්. හැබැයි උන්වහන්සේට ඊට වඩා බුද්ධිමත්ව කටයුතු කරන්න මේ පාරේ බැහැලා අර සම්දර්ශනයක් වගේ යම් යම් දේවල් කරනවට වඩා හොඳයි. අර අඬුව තීත්‍ය අතපුච්ච ගන්න ඕනේ. බඩු තියෙන ඉස්සරහට. මොකද තේරින් කාරක සභාවෙන් වැඩි කාර්යය කරන්න පුළුවන්. මට සැකයක් තියෙනවා උන්වහන්සේ මද තීන්දුව කළා තියෙනවා මට හිතෙන හැටියට නම් මේ විශ්වාස භංගෙන් මේක පරද්දන්න පුළුවන් කමක් නැහැ. ඒක නිසා අපි පාරට බහින්න ඕනේ කියලා.